කොල්ලෙක් ගේමක් ගහන්න කොච්චර කට්ටක් කනවද කියලා දන්නේ මචං ගේමක් ගහපු එකෙක් විතරයි. රයිට්? ඔය ඔක්කොම අරකයි මේකයි බයිලා කියන උන් ඉන්නව නේද? ඕක මචං කොල්ලෙක් ගේමක් ගහන්න කොච්චර දුක් විඳිනවද කියලාවත් දන්නේ නෑ බං. මම බං කිචන් එකේ එක මේස් දෙක දාගෙන ෂූස් දාගෙන එක ජොකා ඇඳගෙන දවස් 6ක් වැඩ කරපු මිනිස්සෙක් මම. ඉඳුල් වතුරේ. ඒ දවස් 6 ඉඳලා එද්දි කකුල් බේරිලා කුණු වෙන සයිස්. ඒ වගේ දුක් විඳලා ගේමක් ගහලා ආවේ බං මෙතනට. ඒ හින්දා මං ඒකේ රස දන්නවා. ඒ කට්ටේ රස මම දන්නවා. ඒක නිසායි කොල්ලෝ වෙනුවෙන් වචනයක් හරි කියන්නේ බං. ඔළුව හදාගන්න. ඒවවත් තේරුම් ගන්න බැරි තරම් මානසික මට්ටම් තියෙන කොල්ලෝ ඉන්න උන් හිතන්නේ ලව් කියන්නේ එන ලොකු දෙයක්. ආ භූමියේ මුට කෙල්ලෙක් දාගන්න බැරි කමට ගෑනු ගැන හිතන්න එපා ජීවිතය හදාගනින් කියනවා කියලා. උඹලා ගේමක් ගහලා ජීවිතේ හදාගත්ත දවසට ඔය දැන් බෑ කියන ඔක්කොම සොකරි කෑලි පස්සෙන් එන්නේ. මං කියන්නේ ජීවිතේ ගේමක් ගහන්න ඕනේ කියලා මොරාල් එක දෙන කොල්ලන්ට හරියන්න ඕනේ. ආයේ එකෙන්ම හරියන්න ඕනේ.